අද අපි යන්නේ පුස්සල්ලාවේ තියෙන ගැරඩි ගිනි එල්ල බලන්න. පුස්සල්ලාව පහතරන් ඩෙල්ටා පන්සලස්සිරින් ඇතුළට තියෙන පාර කිලෝමීටර් 12ක් විතර අපි යන්න ඕනේ.
පාරේ අපි යද්දී අපිට පාසලක් හම්බෙනවා. මේ පාරේ පහළට තමයි යන්න ඕනේ. දැන් අපි ළඟටම ඇවිත් තියෙන්නේ. මේ තමයි ගැරඩි ඇල්ල. මෙතනට පූනැල්ල, කොත්මලේ ජලාශය, රම්බොඩ ඇල්ල හොඳට පේනවා. මාරම ලස්සන විව් එක අපිට දැක ගන්නට පුළුවන්. අපි ගියපු දවසේ නම් ටිකක් වැස්සයි මීදුමයි දෙකම තිබ්බා. ලස්සන පයිනස් කැලයක් මැදින් තමයි අපි ගැරඩි ඇල්ල බලන්න ආවේ.
එහෙනම් යාළුවනේ අපි ගැරඩි ගිනි ඇල්ලෙන් සමුගන්නවා. තවත් ලස්සන දියඇල්ලක් කරන් ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු. බයි!